මම 207 අද මම ඔයාලගේ ජීවිතයට අරන් එන්නේ ගොඩක් වටිනා කියන බාහිරට සහ අභ්‍යන්තර රූපයට ගොඩක් වටිනා කියන මාතෘකාවක් තමයි අද මම ඔයාලත් එක්ක කතා කරන්න හිතුවේ. channel එකට යන්න කලින් channel එක subscribe කරන්න කියලා channel එකෙත් එක්ක දිගටම නැදෙන්න කියලා ගොඩක් ආදරයෙන් මතක් කරනවා. ගැහැණු පාර්ශ්වයට එහෙමත් නැත්නම් කාන්තාවන්ට. ඒ විතරක් නෙමෙයි අද කාලේ නම් පිරිමි අයත් මේ ගැන හරිම උනන්දුයි කියලා ඔබත් දන්නවා. අද මම කතා කරන්නේ ලස්සන කොහොමද? එහෙමත් නැත්නම් ප්‍රියමනාප බව කොහොමද අපේ ජීවිතයට සහ අපේ සාර්ථකත්වයට බලපාන කියන කාරණාව. ඉතින් මේ අභ්‍යන්තර ලස්සන ඉස්මතු කරගන්න. එහෙමත් නැත්නම් මේ අභ්‍යන්තරයේ තියෙන කලර්ස් ටික ඉස්මතු කරගන්න අපි කරන්න ඕන හරි පුංචි දෙයක්. මේ අභ්‍යන්තර ලස්සන සහ බාහිර ලස්සන මේ දෙකම එක සමානව අපිට අරගෙන යන්න පුළුවන් නම් එක සමානව අපිට මේන්ටේන් කරගෙන යන්න පුළුවන් නම් මම හිතනවා අපේ ජීවිතේ අර කෙටි කාලීන සාර්ථකත්වයක් නෙමෙයි අපිට තියෙන්නේ. අපිට දීර්ඝ කාලයක් අපේ ශ්‍රේෂ්ඨක රැඳගෙන ඉන්න පුළුවන්. අපි කරන ශ්‍රේෂ්ඨය ගැන හැම වෙලේම අධ්‍යයනය දෙන්න ඕනේ. අපි ස්ටඩි කරන්න ඕනේ. ඒ විතරක් නෙමෙයි අපි පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ. අපේ ආකල්ප හොඳ වෙන්න ඕනේ. අපේ ආකල්ප හදා ගන්න ඕනේ. අපි මිනිසුන්ට නපුරුකම් කරන්න, ඊර්ෂ්‍යා කරන්න, කුහක වෙන්න මේ දේවල් අපේ අභ්‍යන්තර රූපේ ඉස්මතු වෙන්න, වැරදි විදිහට ඉස්මතු වෙන්න බලපාන ප්‍රධාන කාරණා. ඉතින් මම ආයෙත් කියනවා අර මම මුලින් කතා කරානේ බාහිර අපිට පේන ලස්සන, ඒ කියන්නේ අපි කියන උගත් පාටයි එහෙම නැත්නම් එයා හරි වැදගත් පාටයි මේ වගේ කියනවා. අපි පුළුවන් තරම් බලන්න ඕන අර බාහිරට පේන පාට පොසිටිව් පාට වෙන්න ඕන. එහෙම නැත්නම් එයා හරි කුහක පාටයි නපුරු පාටයි කියන වචන ටික පුළුවන් තරම් අපේ ජීවිතෙන් ඈත් කරන්න ඕනේ. අන්න එතකොට අපේ මනසේ කැපැසිටි එකක් හැදෙනවා. අපි හොඳ දේවල් හිතනකොට, හොඳ දේවල් තව කෙනෙකුට උදව් කරනකොට, අපි තව දේවල් ශේෂ්ත්‍රය අපි ඉගෙන ගන්න ශේෂ්ත්‍රයෙන් තව ඉගෙන ගන්නකොට, මිනිසුත් එක්ක හොඳ කෝපරේෂන් එකක් තියාගෙන වැඩ කරනකොට, අපි නිහතමානී වෙනකොට මෙන්න මේ ක්වොලිටිස් තමයි අපේ අභ්‍යන්තරයේ තියෙන කලර්ස් ටික ඉස්මතු කරගන්න තියෙන ප්‍රධාන සාධක වෙන්නේ. අපි කොච්චර උගත් වුණත් තව කාරණාවක් තියෙනවා. අපි නිහතමානී නැත්තම් අපිට ජීවිතේ තව කෙනෙක් කියන දේ දරා ගන්න බැයි නම් අන්න එතනත් ලොකු ප්‍රශ්නයක් තියෙනවා. අන්න ඒ නිසා අපි හැමෝගෙම තියෙන අඩුපාඩුව අපි ජීවිතේ එකින් එක හදා ගන්න ඕන. අපි කාටවත් කිසිම කෙනෙක් සර්ව සම්පූර්ණ නැහැ. අපි රූපයෙන් බාහිර රූපයෙන් ගත්තත් අපි කිසි කෙනෙක් සර්ව සම්පූර්ණ නැහැ. ඒ වගේම තමයි අභ්‍යන්තර රූපය. හැබැයි මම එක දෙයක් විශ්වාස කරනවා අපේ අභ්‍යන්තරයේ කැම පැත්තෙන් අපි පෝෂණ කොටස් ගන්න ඕන. හැබැයි අපි මේ සිතුම් පැතුම් එක්ක යන ගමනේදී අපේ බාහිරට පේන රූපය හරිම ලස්සනයි. මම දකින විදිහට අපේ අභ්‍යන්තරයේ ලස්සන වෙන්න බාහිරට තව කෙනෙකුට පේන්න ගන්නවා හරි ලස්සනට. මේ අභ්‍යන්තරයෙන් අපි කොයිතරම් නිෂ්පාදන අරගෙන අපි ආලේප කරත්, අපි කොයිතරම් දේවල් කළත් අපේ අභ්‍යන්තරයේ අපේ කුණුයි නම්, ඒ කියන්නේ අපේ අභ්‍යන්තරයේ කුහකයි නම් මම හිතන එක බාහිරට පේන්නේ ඒ විදිහට. ඒ නිසා අපේ හැම පැත්තෙම බැලන්ස්ලා ජීවිතය ගෙනියන්න ඕනේ. ජීවත් වෙන්නේ හරිම ටික කාලයයි. මේ ජීවත් වෙන කාලේ අපිට ආදරණීයන් විදිහට හැමෝත් එක්කම ජීවත් වෙන්න පුළුවන් නම් සමහර අය මම දැකලා තියෙනවා ජීවිතේට දැකලා නැහැ. ජීවිතේට අපි කතා කරලත් නැහැ. හැබැයි අපි මිනිස්සුත් එක්ක තරහයි. සමහර වෙලාවට මොකක් හරි මීඩියා එකකින් විතරයි අපි දැකලා තියෙන්නේ. හැබැයි අපි මිනිස්සුන්ට බනිනවා. අපි ඇසුරු කරලා නැහැ, අපි කතා බහ කරලා නැහැ, අපි උදව් ශෙයා කරගෙන නැහැ. හැබැයි අපි මිනිස්සුන්ට බනිනවා. ඒ බනින්න හේතුව තමයි අපේ හදවත හොඳ වෙන්න ඕනේ. අපි තව කෙනෙක්ගේ වැරදි දකින්නට වඩාත් කරන එක හොඳ. එයාගේ දකින එක හොඳක් අපිට පුළුවන් තරම් කියන්න පුළුවන් නම් ඒක අපේ තියෙන අඩුපාඩුවක්. මිනිස්සු විශේෂයෙන්ම ලංකාව වගේ රටක ඒක හදන්න ටිකක් අමාරුයි. අපි හැමෝගෙම තියෙන කාරණාවක්. මේ කතා කරන මමත් උත්සාහ කරන දෙයක්. අපේ අතුළු පුංචි දේවල් වෙනවා. අනේ ඒ නිසා අපි ඒ දේවල් නැති කර ගන්නකොට අපිට මානසික සැහැල්ලුවක් එනවා. මානසික සුවයක් එනවා. මේ මානසික සුවය තමයි අභ්‍යන්තරයේ ලස්සන කරන්නේ. ඒක අපිට තව තරකින් ගන්න බෑ. මානසික නිදහස, මානසික නිරෝගීකම තමයි අපේ අභ්‍යන්තර නිරෝගී වෙන තව හේතුවක් තියෙනවා. කොච්චර කුහකකම් පුරවගෙන කොයිතරම් අධ්‍යාපනයේ දරුවත් කොයිතරම් බාහිර ආලේපන අපි පාවිච්චි කරත් අපේ අභ්‍යන්තර කුහකනම් තව කෙනෙක් උඩට යයි කියලා ගින්නකින් බයකින් අපි ඉන්නවා නම් ඒක තමයි අපේ කුහකත්වය කියලා කියන්නේ. අපිට හැකි විදිහට අපේ හීනයක් තියෙනවා නම් මම තව මාතෘකාවක් ඔයාලට ලස්සන මාතෘකාවක් අරන් එනවා ඊළඟ වීඩියෝ එකෙන් අපිට අපේ ටාගට්ස් වලට යන්න, අපේ හීන වලට යන්න අපේ ඒ හීන මත රැඳෙනවට ගොඩක් උදව් කරන්න ඕනේ. ඒ හීන වෙනුවෙන් වැඩ කරන අයට තව උදව් කරන්න ඕනේ. අපේ හීන ඒක මේ විශ්වත් එක්ක රැඳිලා තියෙන කාරණාවක්. ඒක හරිම ගැඹුරු කාරණාවක්. ඒ දේවල් මට වෙනම කතා කරන්න ඕනේ වීඩියෝ එකකින්. මම ඒකත් ඔයාලට අරගෙන එන්න. පුළුවන් තරම් උත්සාහ කරන්න බාහිර රූපයත් එක්ක මේ අභ්‍යන්තර රූපය මේන්ටේන් කරගන්න. ඒක හරිම වැදගත්. අර
මතක් කරගන්න මම මුලින් කිව්ව කාරණාව අපි මිනිස්සුන්ට කියන නපුරු පාටයි කුහක පාටයි වගේම හරිම වැදගත් පාටයි අහිංසක පාටයි කියන පාටවල ටික මතක් කරගන්න. එයාගේ අභ්‍යන්තරයේ සත්‍යතාවය. ඒ නිසා ඒ දේවල් හිතට අරගෙන පුළුවන් තරම් ආදරණීයන් එක්ක ආදරණීය විදිහට ජීවත් වෙන්න. මේ ආදරයට කරන්න බැරි දෙයක් නෑ. මේ ආදරෙත් එක්ක තමයි අපේ ලස්සන අපේ බාහිර රූපේ සහ අභ්‍යන්තර රූපේ රැක ගන්න, අභ්‍යන්තර රෝගී තත්ත්වයන් රැක ගන්න මේ හැම දෙයකටම බලපාන අපේ සිතුම් පැතුම් ආකල්ප මේ හැම දෙයක්ම. ඒ නිසා හැම වෙලාවෙම ජීවිතේ එක්ස්පීරියන්ස් කරන්න හැම වෙලාවෙම හැම දෙයකටම try කරන්න. කරලා බලන්න වර්ධෙන්න පුළුවන්. ඉගෙන ගන්න දේවල්. ඒවා තමයි අපේ ජීවිතේට ගොඩාක් වටින්නේ. ඒ නිසා තව කෙනෙකුට කුහකකම් කරන්න නැතුව, තව කෙනෙකුට නපුරුකම් කරන්න නැතුව ජීවිතයේ ආදරණීයන් එක්ක තව කෙනෙකුට උදව් කරගෙන අපේ හදවත ලස්සනට තියාගෙන ඉන්න මේ අභ්‍යන්තර ලස්සන කියන්නේ අභ්‍යන්තරයේ තියෙන ලස්සන ටික, ඒ කියන්නේ අපේ අභ්‍යන්තරයේ තියෙන කලර්ස් ටික, මේ පාට ටික පුළුවන් තරම් ඉස්මතු කරගන්න බලන්න. අපිට සමහර වෙලාවට කන්න බොන්න ඕනෙත් නෑ අපි හිත සතුටු වෙන. ඒ නිසා ඒ දේවල් ආරක්ෂා කරගෙන ජීවත් වෙන්න කියලා මම ගොඩාක් ආදරෙන් ඉල්ලනවා. අඩුපාඩු අපි හැමෝගෙම තියෙනවා. අපිත් ඒවා හදාගෙන ජීවත් වෙන්න ඕනේ. ඒ නිසා ඊළඟ වීඩියෝ එකෙන් මම අරන් එන්නම්. තවත් විශේෂ වීඩියෝ එකක් අරගෙන ඔයාලගේ ජීවිතේට එනකම් පරිස්සමෙන් සතුටින් ඉන්න. සුබ දවසක්.